welcome back to my YouTube channel. අද වීඩියෝ එකෙන් මම අරගෙන ආවිලා තියෙන්නේ මේකප් ටියුටෝරියල් එකක්. මම මේ වෙයා කරගෙන ඉන්නේ නැත්නම් මම මේ ක්‍රියේට් කරලා තියෙන මේකප් ලුක් එක තමයි අද මම වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන එන්නේ. මේක ගොඩක් party friendly මේකප් එකක්. pink color, purple color dress එකක් එක්ක ඔයාලට වෙයා කරන්න පුළුවන් විදිහේ මේකප් ලුක් එකක්. හරිම simple colors තුනක් වගේ පාවිච්චි කරලා ගොඩක් ඉක්මනට කරගන්න පුළුවන් විදිහේ මේකප් ලුක් එකක්. මේක ඉතින් අද වීඩියෝ එකෙන් මම මේ මේකප් ලුක් එක ක්‍රියේට් කරන්න පාවිච්චි කරපු products ඒ වගේ shades එකම step by step මම මේක ක්‍රියේට් කරපු විදිහ ඔයාලට අරගෙන ආවිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති වෙයි කියලා. ඉතින් ඔයාලා අලුතෙන් නම් මගේ වීඩියෝ එක බලන්න ඔයාලා පුළුවන් මගේ channel එකට subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න අමතක කරන්න එපා. මේකප් එකට කලින් ස්කින් එක ප්‍රෙප් කරගන්න මම මොයිස්චරයිසර් එකක් ඒ වගේම Maybelline එකේ baby skin primer එක use කරනවා. මුලින්ම eye makeup එකෙන් පටන් ගන්න නිසා dark circles cover කරන්න මම LA Girl brand එකේ එන concealer එකක් පාවිච්චි කරනවා. shade එක fawn shade එකෙන්. eye makeup එකෙත් මුලින්ම eyebrows වලින් තමයි පටන් ගන්නෙ. ඉතින් eyebrows කරන්න මම Maybelline brand එකේ එන pomade එක use කරනවා. shade එක dark brown. pomade එක use කරලා ඉවරනාට පස්සේ මම fill ups වලට පාවිච්චි කරන Viana brand එකේ එන eyebrow definer එක shade එක black brown. eyebrows set කරගන්න මම Body Shop brand එකේ brow gel එක පාවිච්චි කරනවා. clean up කරන්න මම ආපහු සැරයක් කලින් පාවිච්චි කරපු LA Girl concealer එකෙන් eyebrows clean up කරනවා. අද eye makeup එකට මම පාවිච්චි කරන්නේ Huda Beauty brand එකේ එන Desert Dusk palette එක. OUD කියන dark brown shade එක තමයි මම crease එකට පාවිච්චි කරන්නේ. මම ඒක මුළු crease එකේම apply කරගන්නවා. ඒත් එක්කම lid එකේ inner corner එකට මම පාවිච්චි කරන Eden කියන එක nude shade එකක්. ඒක තමයි මම පාවිච්චි කරන්නේ inner corner එකට. Eden shade එක මම crease එකත් එක්ක මේ විදිහට blend කරගන්නවා. මේ මේකප් ලුක් එක මගේ ඩ්‍රෙස් එකත් එක්ක මැච් කරන්න මම ඉනර් කෝන් එකට highlight එකක් add කරන්න හිතුවා. ඒකට මම මේ dusk palette එකේම amethyst කියන color එක පාවිච්චි කරනවා. අද eyeliner එක විදිහට මම පාවිච්චි කරේ LA Girl brand එකේ eyeliner එකක්, wing liner එකක් තමයි මම කරේ. ඒත් එක්කම eye makeup එක finish කරන්න මම lower lash line එකටත් කලින් මම පාවිච්චි කරපු OUD කියන shade එක පාවිච්චි කරා. අද ෆවුන්ඩේෂන් එක විදිහට මම පාවිච්චි කරන්නේ Huda Beauty එකේ එන ෆවුන්ඩේෂන් එකක්මයි. ඒක cinnamon කියන shade එකෙන් තමයි පාවිච්චි කරන්නේ. මේ shade එක චුට්ටක් මට dark වැඩි. ඒ වුණාට මම මේ shade එක පාවිච්චි කරා. මොකද ඔක්සිඩයිස් වෙනකොට මේකේ හැම ලොකු වෙනසක් පේන්නේ නැති නිසා. ඊට පස්සේ මම දැන් මූණ කන්ට්‍රෝල් කරගන්න යන්නේ. ඒකටත් මම LA Girl brand එකේ එන concealer එක පාවිච්චි කරනවා. cocoa කියන shade එක. ඒ වගේම highlights වලට මම පාවිච්චි කරන කලින් මම පාවිච්චි කරපු fawn කියන shade එක. කන්ට්‍රෝල් කරන්න apply කරපු concealers ඔක්කොම හොඳට blend කරන්න මම පාවිච්චි කරන්නේ. ඒ වගේම foundation එක blend කරන්නත් මම පාවිච්චි කරේ එකම beauty blender එක. Of sadness, the anxious and panic, the infinite vastness of all that is blackness. concealer ඔක්කොම blend කරලා ඉවර වුණාට පස්සේ මම foundation එක set කරන්න පාවිච්චි කරපු වැඩිපුර තිබුණු powder අයින් කරනවා මේ විදිහට brush එකකින්. ඊට පස්සේ මම bronzer එකක් පාවිච්චි කරනවා. bronzer එක පාවිච්චි කරන්නේ dark shade එකෙන් concealer apply කරපු තැන්වලමයි. මම ටිකක් nose contour කරනවා ටිකක් makeup එක neat වෙන්න. මේ විදිහට nose contour එක කරලා ඉවර වුණාට පස්සේ මම blush apply කරනවා. blush apply කරන්න මම පාවිච්චි කරන්නේ makeup revelotion කියන brand එකේ ඉන්න palette එකක්. මේක ටිකක් peach pink color shade එකක්. ඊට පස්සේ මම eyelashes curl කරලා mascara එකක් apply කරනවා. mascara එක විදිහට මම අද පාවිච්චි කරන්නේ Maybelline brand එකේ එන mascara එක. මම fake lashes දාන්නේ නැහැ අද. lip makeup එක කරගන්න මම මුලින්ම lip line එකක් පාවිච්චි කරනවා. මේ lip line එක Viana brand එකේ එන 42 cocoa කියන shade එක. ඉතින් මේ විදිහට තමයි මම මේ makeup look එක create කරේ. මම හිතනවා ඔයාලා මේ look එක try කරලා බලයි කියලා. ඒ වගේම හරිම simple ඕන කෙනෙකුට දාගන්න පුළුවන් විදිහේ makeup look එකක්. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති වෙනවා නම් වීඩියෝ එක like කරන්න, මගේ channel එක subscribe කරන්න කියලා මතක් කරගන්න.